ಸುಖದಾಸ ಪ್ರಾರ್ಥನಾ ಕರ್ನೋ ಅನ್ಎಡಿಟೆಡ್ ವಿತ್ ಮೆಲ್ಬರ್ನ್ ಸಹನ್ ಅದ ವಿಶೇಷ ಅಪೇ ಕಥಾಭ ಮುಖದ ರಕಿಯಾವ ಕಿಯನೇಕ ಅಪಿ ಹೆಮೋಟಂ ವೆದಗತ್ ರಕಿಯಾವ ಕ್ಲಬಾಗನ್ನ ಐದುಂ ಪತ್ತೆಯಕ್ ಅಪಿ ದಾಣ್ಣು ನೆತ್ತಂ ಅಪ್ಲೈ ಕರಣ್ಣು ಜೀವಿತೇಮ ಅಪ್ಲೈ ಕರಣ್ಣ ಇಗನಗನ್ನ ವಿದ್ಯಾಸ್ ತಿಯನ್ನು ದನುಮಕ್ ಗಣ್ಣು ತಿಂ ಏ ಪಿಲಿಬಂದವ ತಮೈ ಅದ ಅಪಿ ಕಥಾ ಕರಣ್ಣು ದ ಪೇರಕೇನ ದೆಕ್ಕಮ ಹಿತನ ಮಿ ಸಿಂಧುವಕ್ ಕಿಯಂಡಾವದ ಕಿಲೋ ಜೀವಿತೇಮ ಗೀತೆಯಕ್ ವಗೇ ನೇದ ಏ ಉನಾಟ ರಕಿಯಾವ ಕಿಯನ್ನ ಏಕೆ ಹುಂದಮ ಪದವೆಲಕ್ ಹದಾಗಣ್ಣಿಕ ನೆತ್ತಂ ಪದನಮಕ್ ಹದಾಗಣ್ಣಿಕ ಅದ ಅಪಿ ಕಥಾ ಕರಣ್ಣೆ ಮಾನವ ಸಂಪತ್ ಕಲ್ಪನಾಕರಣೆ ಪಿಲಿಬಂದ ನೆತ್ತಂ ಅಪಿ ಕೊಹೊಮದ ಜಾಬ್ ಎಕಕ್ ಹೊಯಾಗಣ್ಣೆ ಏಕಟ ಸಲಸೂಮ್ ಕರಣ್ಣೆ ಕೊಹೊಮದ ಅಪ್ಲೈ ಕರಣ್ಣೆ ಕೊಹೊಮದ ಮೀ ಆದಿ ವಶೇನ್ ಏ ಪಿಲಿಬಂದ ಫಲ ಪುರುದ್ದ ಕೊಚ್ಚರ ಅವರದು 16ಕ್ ಇದೆ ಸರ್ ಏ 16ಕ್ ತಿಯನ ಕೆನೆಕ್ ತಮೈ ದುಲೀಪ್ ಜಯಕೊಡಿ ಮಾನವ ಸಂಪತ್ ಕಲ್ಪನಾಕರಣೆ ಪಿಲಿಬಂದ ಸಹ ಓಹ್ ವಿಷಯ ವಿಷಯಮ ಈಗ ತಿನ ದನುಮ ಮೇ ಅಪೇ ಪ್ರಜಾವತ್ ಎಕ್ಕ ವಿದಾಗ ಹದಾಗಣ್ಣ ಅದು ಸುಧಾರಣ ಐ ಬಾಂಡ್ ಕ ಅಪ್ಲಿಗಣ್ಣ ಮೇ ಕಥಾ ಭಟ ಮ ಪಟಂಗಣ್ಣ ಅದ್ದಕಿ ಮೆಮ್ಮ ಕೊಚ್ಚರ ಕಾಲದ ಶೇಸ್ತ್ರೆ ಮುಖದ್ದು ಒಬ್ಬ ತಿನ ಅದ್ದಕಿ ಪ್ರಮಾಣ ಓ ಶೇಸ್ತ್ರೆ ವ್ಯಾಲ್ಯೂತ್ ಮಾನ ಸಂಪತ್ ಕಲ್ಪನಾಕರಣೆ ಕ್ಯಾನ್ ಸಹನ್ ಲಘು ಅರ ಸ್ಪೆಕ್ಟ್ರಮ್ ಏಕೆ ಇಂಟರ್ನಲ್ ರೆಕ್ರೂಟಿಂಗ್ ಕ್ಯಾನ್ ಕ್ಯಾಲ್ ಮಮ ಕರ್ಲ ತಿನ್ನೆ ಏಕ 2014 ವಗೆ ಕಾಲಕ್ಕೆ ಮಮ್ಮ ಪಟಂಗತ್ತೆ ಮೇಲಿನಕೊಟ್ಟು ಅವ್ರದ್ದು 16ಕ್ ಕೆರೆಟ್ ರಕಿಯಾವ ಕ್ಯಾತುಲ್ಟೆಂಡ ಗೇಟ್ ಟು ಎತ್ತಮ ಒಬಲ ಹಿಂಗೆ ಓ ಈಗ ಕೆತರಾಮ್ ಅಭಿಯೋಗ ಅದಕ್ಕೆ ತಮೈ ದಾನ್ನೆ ಈಗ ಅಪ್ಲೈ ಕರ್ನ ಆಯ ಮುಲಿಮ್ ಮಟ ಕ್ಯಾನ್ ದೆಂಗ್ ಅಪಿ ಮೇ ಕಥಾ ಬಹೇದಿ ಕಾವದ ಅಪಿ ಅವಧಾನೆಟ್ ಯೋಮು ಕರಾನಿ ಕಾಗ್ತದ ಅಪಿ ಅಮ ತಾನ್ನೆ ಮಗೆ ಅದಕ್ಕೆ ತಿನ್ನ ಸಹನ್ ಅರ ಅಪ್ಕೆ ಗೊತ್ತಾರ ಲೋ ಟು ಮೀಡಿಯಂ ಲೆವೆಲ್ ಮಿಡ್ ರೇಂಜ್ಗೆ ಇನ್ನ ಮೀಡಿಯಂ ಟು ಸೀನಿಯರ್ ಅನ್ನತ್ತು ಲೋವರ್ ಎಂಡ್ ಟು ಮೀಡಿಯಂ ಲೆವೆಲ್ ಬಗ್ಗೆ ಐದುಂ ಪತ್ ಕರುತ್ತೆ ಮಮ ಕಲ್ಲತೀನಿ ತಿಂಗೆ ತಗೊಂಡು ಮಮ್ಮ ಹೇಳ್ತಾನೆ ಅಪೇ ಕಥಾ ಬಹಟ ಡೇ ಆನ್ಸಿಂಗ್ ಅನ್ನ ಪುಲು ಅನ್ನ ಹೊಂದಾಗಿ ದೆಮ್ ಮೇ ಕಥಾವ ಇತಾಮ ವೆದಗತ್ ಮುಲೈಂದಂಗ್ ಪೊಡಿ ತನಕಿಂದಂಗ್ ನೆತ್ತಂಗ್ ಅಪಿ ತುಮ ಅದ್ದಕೀಮ ಬಿಂದುವನಂಗ್ ಎಕ್ಸ್ಪೀರಿಯನ್ಸ್ ಬಿಂದುವನಂಗ್ ಎಹೆಮ ಪಟಂಗನ್ನ ಅಯಟ ಮಧ್ಯಮ ರಕಿಯ ದಪ್ಪ ಅರ ಉಸಮ ವೈಟ್ ಕಾಲರ್ ಬ್ಲೂ ಕಾಲರ್ ನಿಮೇನೆ ಎಕ್ಸಿಕ್ಯೂಟಿವ್ ಡೈರೆಕ್ಟರ್ ಲೆವೆಲ್ ಗೆ ನೇ ನೇಮಿ ಏನಿಸಾ ಮೇಕ ಬಲ್ನಾಯ ಬಹು ದಿನಕ್ ಅಪಿ ಶಿಷ್ಯ ಪರಂಪರಾವ ಈ ವಗೆ ಮೇ ಲಂಗದಿ ಆಸ್ಟ್ರೇಲಿಯಾಟ ಆಪು ಆಯ ಅವಿಲ್ಲ ಜಾಬ್ಸ್ ನೆತುವ ಇನ್ನ ಆಯ ಮೇ ಹೆಮೋಟಂ ವದಗತ್ತೆ ಮುಖದ್ದ ಮೂಲಿಕ ಎಕತು ಕಿರೀಮ ವಿಶೇಷಂ ಪ್ರಧಾನ ರಕಿಯಾವ ಲಬಾಗಂಡ ಮುಖದ್ದ ಕ್ರಮೇ ಫಲಮು ಸಾಮಾನ್ಯ ಕ್ರಮೇ ಮುಖದ್ದ ಫಲಮು ಮಹಿತನೆ ತಮುಂಗ್ ತಮುಂಗ್ ಎನ್ನ ಬಹುಮ ಕಾನ್ಫಿಡೆಂಟ್ಲಿ ಪಾಸಿಟಿವ್ಲಿ ಮರ ಧನಾತ್ಮಕವಿ ಮೊಗದ ಮಟ ಕಥಾಕರನ್ ಲಭಿನ ಗೊಡಕ್ಕಾಗಿ ಸಹ ಮಂಗ್ ದಕ್ಕಿನ ಪಲವಿನಿ ದುರ್ಬಲತಾವೈತಿ ನೋತನ ಈಗಲಂತ ಬ್ಯಾರಿ ನೇ ಮೇ ಅಪಿ ಅಪಿ ವ್ಯಾಲ್ಯೂತ್ ಪ್ರಜಾವಕ್ ಹೆಟಿಯಟ ಅದು ಮಹಿತನೆ ಸಹನ್ ದನ್ನ ಮಟ ವೆಡಿ ಹೊಂದ್ರೆ ಮಿಲಿಯನ್ ಭಾಗಕ್ಕಿತ್ರ ಶ್ರೀಲಂಕಿಕೆಯೋ ಮೇ ರಟ್ಟ ಸಾಕುಮನೆ ಕರ ಒಯ ಹೆಮಕೆ ನಾಮ ಒತ್ತಿನ 99 ಮೇ ವೆಡಿ ಕರಗತ್ತ ಎತ್ಕೊಟ ಮಟ ಅಹಂಡ ದಕ್ಕಿನ ಲಭಿನ ಗೊಡಕ್ಕೆ ನಾ ಅಯ್ಯ ಮೇಕ ಕರಂಡ್ ಬ್ಯಾ ಮೇ ಕೊಹೊಮದ ಕರ ಮೇ ಕರಂಡ್ ಬ್ಯಾನಿ ಅಯ್ಯ ನೇ ಪುಲುವ ಮೀಟ ವಡಾ ಆಸ್ಟ್ರೇಲಿಯಾವ ಲೊಕು ರಿಸೆಷನ್ಸ್ ತಿನ ಕಾಲಿಕ ಮೀಟ ವಡಾ ದೆನ್ ಮಗೆದೆ ಮಾಪಿಯು ಹೆಟ್ಟಿದ್ದು ಅವ್ರದ್ದು 45-50 ಲೊಕು ರಿಸೆಷನ್ ಮೇ ರಾಟೆ ತಿಪ್ಪ ಮೇ 1990 ಮೂಲಭಾಗಿ ಇದು ಎಹಮ ಇಲ್ಲ ಈ ಬಗ್ಗೆ ಪರಂಪರಾವ ಈ ಬಗ್ಗೆ ವಯಸ್ಸತಿ ಪರಂಪರಾ ಕೈಲಿ ಮೇ ಅಡೆ ಕರಗತ್ತ ಐ ಥಿಂಕ್ ಮಮ ದಾಕಿನ ಫಲವಿಂದೇ ಅಥವಾ ಅವಶ್ಯ ಕಾನ್ಫಿಡೆನ್ಸ್ ಈಟ ಪಾಸೆ ಸಹ ಮೇಕ ಮೇ ಮೇಕ ಅರ ಕೀನಾಗಾರ ರಾಕೆಟ್ ಸೈನ್ಸ್ ಅನ್ನೇ ಮೇಕ ಟೆಕ್ನಿಕ್ ಮೇಕ ಮೇಕ ಕೊಹಮದ ಅಪಿ ಹೆಮಲಾಮ್ ಹಿತಂಡೋನೆ ಅಪೇ ಮೇ ಆಯುಧುಂ ಪಾತ್ರ ಬಲನ ಕೆನ ಅಪಿವ ಮೇ ರಸಾಟ ಪೊಟೆನ್ಷಿಯಲಿ ಗನ್ನ ಮನುಷ್ಯ ಕೊಹಮದ ಅಪಿವ ದಾಖಿ ಫಿಲಿಪ್ ಮಟ ಅಹಂಡ ಇದ್ರೆ ಬಹು ದಿನ ಹಿತನ ದೇ ತಮೈ ಅನೇ ಇಕ್ಮಂಟ ಮಿಟ ಲಬಾಗನ್ ಪುಲುವಂ ಜೊಬ್ ಬೇಕಾದ ಕೊಸು ಬುರುಸು ರಸ್ಸಾವ ಮಂಗ್ ಹೇಮ ಕಿಯನ್ನೇ ಇತಾಮ ಗೌರವೇ ಈ ಆಕಲ್ಪೆ ಮಿದೆಂಡೋ ನದ್ ಅಪೇ ಈಟಡ ಸ್ಕಿಲ್ ನೇ ಓ ಮಮ ಕ್ಯಾನೆ ಸಹನ್ ಕೊಸು ಬುರುಸು ರಸ್ತಾವತ್ ಇಟ್ ಕ್ಯಾನ್ ಬಿ ಅ ಪ್ಯಾಷನ್ ಓ ಸಂಭಾವ ಮ್ಯೂಸಿಕ್ ಏಕ ಏಕ ಬಹುಮ ಆದ್ರೆ ಅಪಿ ಅಪಿ ಹಿತಾನ್ ಮಮ ಹಿತಾನೆ ತಮುಂ ಕನ್ನ ಕೊಯ್ದೇ ಹರಿ ತಮುನ್ ತುದೇ ಎಹರಲ ಸತುಟಿ ಯಾಂಡ ಪುಲುವಾನ ಏಕ ತಮೈ ತಮುಂ ರಸ್ತಾವ ದೆನ್ ಅಪಿ ತುಂ ಮಟ ಜಾಬ್ ಬೇಕ ಲಬಾ ಗನ್ನೋನ್ ಮಮ ಕೊಹೆಂದ ಮೇ ಜಾಬ್ ಬೇಕ ತಿಯನೋದ ಕಿಲ ಬಲನ್ನೋನಿ ಕೊಹೆದ ಬಲನ್ನೋನಿ ಮಮ ಸಹನ್ ಮಗೆ ಅದಕ್ಕೆ ಮಹಟಿಯಟ ಮಮ ಮೇ ಆಯದುಂ ಕರು ಹೊಯಂಡ ಮಮ ಯಾನ ಪ್ರಧಾನ ವೆಬ್ ಅಡವಿತಕ್ಕ ತಮೈ ಸೀಕ್ .com
job.au කියන වෙබ්සයිට් එක සහ ethicaljobs.com කියන වෙබ්සයිට් එක. මොකද මම ගොඩක් මේ රජයේ සහ මේ non-profit කියන ඉන්ඩස්ට්‍රි දෙකේ තමයි මම වැඩ කරලා තියෙන්නේ. ඉතින් මම ගොඩක් අය හොයන්නේ නැති මම හරියට recommend කරන වෙබ්සයිට් එකක් තමයි ඔය. ඒත් එක්කම රජයේ වික්ටෝරියාන් රජයේ නම් අපි www.careers.dic.gov.au කියන වෙබ්සයිට් එක සහ ෆෙඩරල් රජයේ නම් ඔස්ට්‍රේලියානු රජයේ නම් apsjobs.gov.au කියන වෙබ්සයිට් එක හොඳයි. ඒත් එක්කම තවත් පොඩි සහන් ලින්ක්ඩ්ඉන් කියන මේ ඒක ඇත්තටම නිකන් සෝෂල් මීඩියා වගේ platform එකක් for professionals ඒකත් හොඳ තැනක් රසවල් ඇඩ්වයිස් කරනවා. ඒක දැන් ඔබට තේරෙන්නේ ඔබ යම් කිසි වෘත්තීය මට්ටම කෙනෙක් නම් මධ්‍යම ප්‍රමාණයේ රැකියාවන් හොයන නැත්නම් ඔබ අධ්‍යක්ෂින් බහුලයි නමුත් ඔස්ට්‍රේලියාවට අලුත් නම් මේව තමයි අර channels අමුන්ට ජොබ් මාකට් එක හොයාගන්න පුළුවන් මේක බොහෝ දිනෙත් දන්නවා. හැබැයි දැනගත්තට මම මගේ CV එක හදද්දි මොනවද හිතන්නේ? CV එක හදද්දි ප්‍රධාන දේ හිතන්න ඕනේ සහන් අපි රසාව ගිහිල්ලා එක බැලුවාට පස්සේ මගේ CV එකේ බලන කෙනා මොනවද බලන්නේ කියලා. අපි හැමෝම හරි දක්ෂයි අපි කරපු දේවල් ප්‍රොමෝට් කරන්න උළුප්පලා තියන්නේ. හැබැයි ඒකද අපි හොයන කෙනාට ගැළපෙන්නේ කියන එක ගලප ගන්න එක අපි ගොඩක් අයගේ මම දකින්න දුර්වලතාවය. ඒක පොඩි ටෙක්නික් එකක්. මේක ඇත්තටම ඒක හදාගන්න බැරි දෙයක් නෙමෙයි. සහන් මාව රස්සාවකට ගන්නවා නම් ඒ රස්සාව යම්කිසි අවශ්‍යතා ටිකක් ඔබ දානවනේ ක්‍රයිටීරියා කියලා. ඒ ටිකට කොහොමද මං කරපු දේවල් ගලපන්නේ? ඔන්න ඔය ටෙක්නික් එක විතරයි ඇත්තටම අපි ස්පෙෂලායිස් කරන්න ඕනේ. ඔය ටෙක්නික් එක අපි ලියන කෑල්ලේ ඊට පස්සේ සම්මුඛ පරීක්ෂණයට ගියාම ඒ ටික කියන්නේ ඔය ටික තමයි අර ෆ්ලෝ එක දිගටම වෙන්න ඕනේ. එතනදී දුලිප් මේ කතා බහක් යන ඔය මාකට් එකේ මේක මේ අපි යවුවම ඇප්ලිකේෂන් එකක් උග මැෂිමකින් ගිහලා මැෂිමෙන් තමයි වචන පෙරලලා තෝරලා ඔයාව විසි කරන්නේ හරි ඊළඟ ලෙවල් එකට දාන්නේ කියන මේක ඇත්තක්. මේක යම් සමහර අපි කියනවා මහා පරිමාණයේ රෙක්‍රූට්මන්ට් ඒජන්ට්ස්ලා නැත්නම් ලොකු ෆෙඩරල් මම හිතන්නේ ඕ ස්ටේට් ගවර්න්මන්ට් ඩිපාර්ට්මන්ට්ස් යූස් කරන සමහර ටැක්ටික් එකක් වෙන්න පුළුවන් කියලා මම හිතනවා. මම පර්සනලි යූස් කරලා නැහැ. මොකද අපේ තිබ්බ සිස්ටම්ස් වලට ඒක පිළිස්ති බුන්නේ නැහැ. හැබැයි එහෙමනම් ඔය කියන කතාව ඇත්ත නම් හරි ලේසිනේ. අපි දන්නවනේ ටෙක්නික් එක. එහෙමනම් අර අහලා තියෙන දේවල් වලට අපේ දේ මැච් කරන්න විතරයි තියෙන්නේ අපිට. හැබැයි සමහරවිට අනිත් පැත්තට ගියොත් දැන් ඔය රෙක්‍රූටර් කෙනෙක්ට අපි හිතුවට අපි එක්කෙනෙක් කියලා ලක්ෂකින් විතර එන්න පුළුවන් එක රැකියාවකට. ඔව් නැත්නම් එක අවස්ථාවකට. එතකොට අපි කොහොමද එතනින් ඉපිලිලා එන්නේ කියන තැන් වලදී මොනවාද සූක්ෂමව අපි අනුගමනය කළ යුතු කරුණු? ඔව්. අපි හිතමු සහන් අලුත් ග්‍රැජුවට් කෙනෙක් කියලා. දැන් මම ග්‍රැජුවට් වෙනවා නම් මම මේ ඊතර ගත්තනේ උපදෙස් දෙන්න කාට හරි. ඇයි අනෙක් ග්‍රැජුවට්ස්ලාට වැඩිය මන් දිහා බලන්නේ? ඒතර මට අපිට සහන් ඔබයි මායි දන්නවා අපේ ප්‍රජාව කොච්චර ලොකුද? කොච්චර ශක්තිමත්ද මේ අපේ තියෙන ශ්‍රී ලංකාවේ ප්‍රජාව? විශේෂයෙන් වික්ටෝරියා, විශේෂයෙන් මෙල්බර්න් වල. එතකොට මේක ඇතුලේ අන් අයට උදව් කරන්න කැමති අය වැඩි, උදව් නොකරන අයට වැඩි. එහෙමනම් ඇයි අපිට බැරි අපේ නෙට්වර්ක්ස් පාවිච්චි කරලා අපි දන්න අයට කියලා කොහෙන් හරි වොලන්ටියර් ඔපචුනිටි එකක් ගන්න? අපිට ආයතන අයිති ශ්‍රී ලාංකිකයෙක් කොච්චර ඉන්නවද? ඒගොල්ලෝ ගොඩක් අය මට හම්බෙලා තියෙනවා. පුද්ගලිකව කැමති අය ලංකාවේ ළමයට ඔපචුනිටි එකක් දෙන්න. ඉතින් එහෙම අලුත් ග්‍රැජුවට් කෙනෙක් නම් එහෙම තැනකට ගිහිල්ලා පොඩි වොලන්ටියර් වැඩියක් කරලා ඒකත් තමුන්ගේ CV එකේ දැම්මහම අනිත් ග්‍රැජුවට්ස්ලාට වැඩිය තමුන්ව හයිලයිට්ලා පේන්න තියෙන chance එක වැඩි. අදුම්පතක් නැත්නම් අපි CV එක කියන එකේදී මොනවාද ප්‍රධාන අංග දුලිප් අතුලත් විය යුතු සහ සඳහන් කළ යුතු? CV එකේදී සහන් මම නම් හිතන්නේ මේක බලන මිනිහට මොනවද ප්‍රධාන අංග කියන එක. මේක බලන මිනිසයා මොනවද මේකේ මාව ඉන්ටර්වියු එකට ගන්න මේක ටිකට් එකක් විතරයි. එතකොට මොනවද එයා බලන්නේ? විශේෂම ද CV එක නැත්නම් ආයුධුම්පතක ඇත්ලත් විය යුතු ප්‍රභේද නැත්නම් පෙන්විය යුතු මොනවාද පික් පොයින්ට්ස්? මම හිතනවා ඕකේ මිෂන් එකක් හැටියට අපි කරන්න ඕනේ අර අපි මේක බලන පුද්ගලයාට අපිව ඉන්ටර්වියු එකට කැඳවන්න පුළුවන් විදිහට අපි මේක මාකට් කරන්න ඕනේ. එතකොට එහෙමනම් පොසිෂන් ඩිස්ක්‍රිප්ෂන් එක මොනවද ඉල්ලන්නේ? සිලෙක්ෂන් ක්‍රයිටීරියා හැටියට ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් එක මොනවද ක්‍රයිටීරියා හැටියට තියෙන්නේ? ඒ ටික තමයි අපි පළවෙනි දෙවෙනි පිටුවලින් ඇඩ්‍රස් කරනවා. මගේ පර්සනලි මම ගොඩක් අය රෙකමෙන්ඩ් කරනවා තමුන්ගේ කරියර් ස්නැප්ෂොට් එකක් පළවෙනි පිටුවෙම දෙන්න. විශේෂයෙන් මේ එන්ට්‍රි ලෙවල් මිඩ් රේන්ජ් රසවල් වලට යන අයට. මොකද ආයුධින්පත් කාර්යය වැඩි. ඒකට තමුන් සමහරු බලන්නේ නැහැ 3 වෙනි පිටුව 4 වෙනි පිටුව 5 වෙනි පිටුව.
පළවෙනි එකේම තමයි කරිය සමරේ එකක් දෙන්නේ. එහෙමනම් ඔය කියන අංග ටික තමයි කරපු රස්තාවල ටයිටල්ස්, කරපු කාලවල්, කම්පනීස්, ඊට පස්සේ ක්වොලිෆිකේෂන්. ඔය ටික තමයි මේන් කියලා මම හිතනවා. දැන් ඔයා වගේ ෆොටෝජෙනික් වෙන්න ඕනද අර පින්තූර එහෙම දාන්න මොොන්ද? පින්තූර දාන්න මම නම් රෙකමෙන්ඩ් කරන්නේ නැහැ. මොකද මේ ඩේටින් ඒජන්සි එකට නෙමෙයිනේ අපි මේ ඇප්ලයි කරන්නේ. කසාදේට නම් එහෙම දාන්න ඕනේ. හැබැයි රැකියාවකදී ඒක අත්‍යවශ්‍ය නැහැ කියන කාරණා තමයි ඔබ ඉස්මතු කරන්නේ. ඒ වගේම තමයි දැන් සමහරලාට අපේ රටේ වලින් එන අය අපේ රටවල නම් විශේෂයෙන්ම තමුන් පිරිමිද ගැහැණුද එහෙම නැත්නම් වයස ඔය සියල්ලද. නමුත් මේ රටේදී ඔයාට පුළුවන් වෙනත් නාමයකින් හරි දාන්න. ඒ පිළිබඳ පොඩ්ඩක් දැනුවත් කරන්න. ඔව් මම දැකලා තියෙනවා අපේ ඔය නංගිල මල්ලිලා ඒ වෙනවා මැරිටල් ස්ටැටස්, ජෙන්ඩර්, ඩේට් ඔෆ් බර්ත්. මේක ඉස්සෙල්ලා අවශ්‍ය නැහැ. අවශ්‍ය නැහැ. ඒවා වැදගත් වෙනවා නම් තමුන් හය කරන කෙනාට ඒ වගේ පුද්ගලෙක් ගාව වැඩට යන්නත් එපා කියලා මම නම් කියන්නේ. ඇයි? එහෙම කරන්නේ. හොඳ තැනකට අපි ආව. එතකොට දැන් අපේ යට තියෙන තාම දුර්වල සහ මහා සාධකයක් වෙන ප්‍රශ්නයක් තමයි දැන් ලංකාවෙන් ආවම ඔස්ට්‍රේලියාවේ එක්ස්පීරියන්ස් දැන්. එතෙන්දි කොහොමද අපි සුක්කානම කරපන්නේ? ඔව්. අන්න එතෙන් තමයි සහන් අර මං මේ හැමලම් කියනවා වගේ අර ඕක බෑ කියලා කියනවනේ සම්පත්. මම කියන්නේ කොහොමද බැරි වෙන්නේ? ඊට වැඩිය අද ඔය ප්‍රශ්නේ ගොඩක් අහන්නේ තරුණ අය. ඇවිල්ලා. නමුත් මං කියන අවුරුදු 45 50 55 වැඩි හිටියෝ ඇවිල්ලා මේ වැඩේ කරගත්තා. ඊට වැඩිය ආර්ථික මට්ටමේ මේ රට වැටලා තිබ්බ අවස්ථාවක රස්සාවල් නැති කාලෙක unemployment rates වැඩි කාලෙක. මේක ටෙක්නික් එක. මේක at the end of the day මම හිතනවා තමුන් quality opportunity එකක් කොහෙන් හරි හොයා ගන්න ඕනේ. තමුන්ගේ CV එක 100 පාරක් දාලා වැඩ කරන්නේ නැත්තම් මොකද ඒක කියන්නේ? මම මේ දාන document එක වැඩ කරන්නේ නැහැ. එතකොට මොකද්ද අපි කරන්නේ? අපි ක්‍රිකට් ගහද්දී බෝලේ එක තැනකම දාලා හතරේ පාරවල් කවුරු හරි ගහනවා නම් අපි මොකද්ද කරන්නේ? බෝලේ වෙන තැනකට දානවා. එහෙමනම් මේ තමුන් සබ්මිට් කරන දේ වෙනස් කරන්න ඕනේ. ඉතින් සමහරු අනේ මම ඇප්ලිකේෂන් 200ක් දැම්ම එකකටවත් උත්තර නැහැ. තමුන් මොනවද 210ක් දානකොට වැඩ කරේ නැත්නම් වෙනස් කරන්න ඕනේ. ඒ වෙනස් කිරීම තුළ මට අහන්න කැමති දැන් සමහරලාට මම අවුරුදු 10ක් අත්දැකීම් නැත්නම් එක්ස්පීරියන්ස් තියෙන්න පුළුවන් නැත්නම් සමහරලාට අවුරුදු 15ක් තියෙන්න පුළුවන් දෙකක් තියෙන්න පුළුවන්. අවම වශයෙන් දුලිප් කොච්චරක් කියන්නේ අපි තුම රැකියා කීපයක් කරලා තියෙන කෙනෙක් නම් අවම අධ්‍යක්ෂින් ප්‍රමාණය කොච්චර අවුරුදු 5ක දේවල්ද පෙන්වන්න ඕනේ 10කද නැත්නම් 20කම පෙන්වන්න ඕනද? මම හිතනවා සහන් තමුන් අයතුම් කරන දෙයට රෙලවන්ට් දේවල් ටික පෙන්වන්න ඕන කියලා. මොකද ඒක කොච්චර පහසට ගියත් ප්‍රශ්නයක් නැහැ. නමුත් වැදගත් වෙන්නේ ඒ කාල පරිච්ඡේදය. මම නම් බලන්නේ නෙමෙයි, මම බලන්නේ රීසන්ට්. අපි හිතමුකෝ හයිලි ටෙක්නිකලි අප්ඩේටඩ් වෙන ජොබ් එකක් නම් මේ රීසන්ට් එක්ස්පීරියන්ස් එක වටිනවා. සම්හල් රසවල් තියෙනවා. තමුන් කොන්ස්ටන්ට්ලි මේ සොෆ්ට්වෙයාර් එක අප්ඩේට් කරලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ තමුන් ආයතන කරන දෙයට තමුන්ට තමුන්ව මාකට් කරගන්න පුළුවන් හොඳ විදිහට මේ කන්ටෙන්ට් එක තමුන් ඕගනයිස් කරන්න ඕනේ ඇතුලේ. ඒ මේකට රූල් එකක් නැහැනේ. කවුරුත් කියන්නේ නෑ නේද 2020 දැන් 2019 ටිකම තමයි ඔයා දාන්න ඕනි කියලා. එතකොට සාමාන්‍යයෙන් ඔබ බොහෝ වෙලාවට මේ අයදුම්පත් දකින්න කෙනෙන්නේ. ඔව්. ඒකට දැකලා එපා වෙලත් ඇති. හැබැයි මේ එපා වෙන කාරණා මොනවද දැන් ගොඩක් අය දානවා නම් ඔය කියපු විදියටම. ඔව්. මොනවද සාමාන්‍ය රෙක්‍රූටර් කෙනෙක්ට මේ දැකලා එපා වෙන කාරණා මොකක්ද? සහන් මට නම් ඔය කරිය ඔබ්ජෙක්ටිව්ස් කියලා සමහර පිටු පරිච්ඡේද ගන්න ලියලා එවනවා. ඉතින් මේක මට කියවද්දිම තේරෙනවා මේ කොහෙන් හරි කොපි කරපු එකක් ආයේ හරි කියලා. ඇත්තටම මට බලන්න අවශ්‍යත් නෑ ඒවා. මට අවශ්‍ය තමුන්ගේ අත්දැකීම් ටික, තමුන්ගේ මට බස් රැකියාවට දාලා සුදුසුකමක් තියෙනවද නැද්ද? වෙන සුදුසුකමක් මට වැඩකුත් නෑ. හැබැයි අත්දැකීම් ටික කොහොමද ලිස්ට් වෙන්නේ? එහෙම නැත්නම් ට්‍රාන්ස්ෆරබල් ස්කිල්ස් කියන්නේ. මම මේ එසල සහන් ඇහුවනේ මේ රටට අලුතෙන් එන කෙනෙක්ට මේ කොහොමද මේක කරගන්නේ කියලා. සමහරට ඔහු අපි කියමුකෝ මම මුලින්ම වැඩ කරේ සන්කොප් කියන බැංකුවේ ක්වීන්ස්ලෑන්ඩ්. ඒක එතෙන්දි මම සේල්ස් පොඩ්ඩ කරා මේ බැංකුව ඇතුලේ. ඒතකොට ඒ අත්දැකීම පාවිච්චි කළා මම රෙක්‍රූට්මන්ට් ඒජන්ට් කෙනෙක් වුණා. මේ සේල්ස් කියන ස්කිල් එකත් එක්ක. ඒ වගේ අපි ලංකාවේ හරි කරපු දෙයකින් ට්‍රාන්ස්ෆර් ස්කිල්ස් අපිට තියෙන්න පුළුවන් මෙහෙ රස්සාවට අදාළ. කොහොමද ඒක විකුණන්නේ? ඔන්න ඔය තමයි සමුන් දැනගන්න ඕනේ ටැක්ටික්ස් සහ ටෙක්නික්ස්. ඒකම තමයි විශේෂයෙන්ම දැන් ඔය අයදුම් පත්‍රයක් දැම්මම කොහොමද මෙහි ප්‍රොසෙස් එක කියලා ගොඩක් අය දන්නේ නැහැ. ඇප්ලයි කරලා බලාගෙන ඉන්න. මොකද්ද සාමාන්‍ය වෙන ප්‍රොසෙස් එක? ස්ටේජස් මොනවාද? ඒක සහන් පබ්ලික් ප්‍රයිවට් සෙක්ටර්ස් වල මම දැකලා තියෙන ගොඩක් එක එක විදිහට වෙන්නේ.
generally hari quick. Closing date එකෙන් පස්සේ සුමාන්දයක් ඇතුළත මේකේ ආරංචිය නැත්තම් highly likely successful නෑ. හැබැයි මම හිතන්නේ මේක full time රස්සාවක් හොයන කෙනෙක් ඒකත් full time රස්සාවක් ඇතුළත මේක monitor වෙන්න ඕනේ. හරි සමුන්ගේ organize වෙන සමහර ඉන්නවා අපි shortlist කරලා call එකක් දුන්නාම මේ කොහෙන්ද කතා කරන්න කියලා දන්නේ නැහැ. එයා apply කරේ මොකටද කියලා දන්නේ නැහැ. එච්චරට organize නැහැ. පළවෙනි impression එකම ඉවරයි එතන. ඒ කියන්නේ හරිම ලේසිනේ සහන්. Folder එකක් computer එකේ අරගෙන Coca-Cola එකට apply කරන්න, ඒකට apply කරපු document ටික දාගන්න ඒ ටිකවත් කරන්නේ නැහැ සමහර. ඉතින් ඒ සුළු දේවල් මේ. මම මේ කියන්නේ මේ මහා පරිමාණයේ rocket science යන්නේ මේ. හැබැයි මේ පොඩි ටෙක් පොඩි වෙනවා කියන එකේදී මට මතක් වුණ දෙයක් තමයි අර පිටු ගන්න පොඩි වෙන්න ඕනද දැන් සාමාන්‍ය 1 page ද 2 page ද 3 page ද එතන කොතෙන්ද දුර ඒ ප්‍රශ්නේ අහනවා ගොඩක් අහනවා මම කියන්නේ මම personally කැමති as a screener දැන් මේ screen කරන මිනිස්සෙක් හැටියට අඩුවෙන් දකින්න මට අවශ්‍ය දේ මම දැක්කනම් ඇති මට වෙන වැල් බටා අරන් ක්ලාස් වැඩක් නැහැ තව දෙයක් තමයි මම මේක ඍජු ප්‍රශ්නයක් අහන්නේ මොකද මේ දැන් අපි තුන් මං අහවල් කම්පැනි වැඩ කරා කරපු වැඩේද ලියන්න ඕනි නැත්නම් මම achieve කරපු දේද ලියන්න ඕනි achieve කරපු දේ important හැබැයි ඒත් එක්කම task එක අපිට දැන් මම හොයන රැකියාවට ඒ සමාන tasks තමුන් කලින් තැන කරලා තියෙනවද කියන එක මට වැදගත් අපි මේ කතා බහ එදිටින unedited Melbourne සහන් අද කතා බහ දිලිප් ජයකොඩි සමග විශේෂයෙන්ම මේ job market එක රැකියා අභාරතුවක් ලබා ගන්න නැත්නම් අපි කොහොමද අපේ රැකියාවේ දිනුම් කරුවෙක් වෙන්නේ කියන එක. සහන් අපි දන්නවා මිලියන් 1කට වැඩිය රැකියාවල් විරහිත වුණා. මේ මේ රටේ මිනිස්සුන්ට මේ මේ COVID-19 pandemic එකත් එක්ක. ඉතින් එතකොට මේ මම අපි යූස් කරපු කරන කරමින් පවතින ටැක්ටික් තමයි ස්පෙෂලි සමහර යක් මීඩියම් වගේ රේන්ජ් ජොබ්ස් වලට මේ ලින්ක්ඩ්ඉන් මම ඉස්සෙල්ලා මෙන්ෂන් කරපු ඇන් සීක්වල් දෙකේම තියෙන සීක්වල් තියෙන ටැලන්ට් සර්ච් කියලා. අපි අපි රස්සාවක් ඇඩ්වර්ටයිස් කළා පොඩි ක්‍රයිටීරියා එකක් දාලා බලනවා මේ ටැලන්ට් පූල් එකේ ඉන්නවද මේකට ගැළපෙනා කියලා. ඒකත් අපි ඒගොල්ලන්ට පර්සනලිත් මේ රස්සාව යවනවා. එතකොට ඒක ඒ ටැලන්ට් පූල් එකේ අපිට appear වෙන්නේ ඒ ටැලන්ට් පූල් එකට අවේලබල් මිනිස්සු ටික විතරයි. හැබැයි seek.com වල ඔක් තියෙනවා කියලා ගොඩක් දන්නේ. Job seekers ලා දන්නේ. එතකොට ඒ ටැලන්ට් පූල් එකට ගිහලා register වෙන්න ඕනේ ඒගොල්ලෝ. දෙක LinkedIn තමුන්ගේ LinkedIn profile එක හොඳට up to date කරලා ඒක ඒකෙත් again actively looking කියන status එක දාලා තියන්න පුළුවන්. එතකොටත් ආයේ අපිට capture වෙනවා ඒ වගේ. විශේෂයෙන්ම මට අහන්න දෙනවා දැන් සමහරවිට ඔයාගේ පහක් ආදී ඔය හතක් දාන කොට පාඩු වේද නැත්නම් අපි තුමු දැන් ඔයාට දක්ෂතා වැඩිපුර දැම්මොත් ඒක අවශ්‍යක් වෙයි. හැමලා මම හිතන්නේ ඊට වැඩිය අර relevance එක. Relevance එකයි important. මොකද මිනිහෙක් අපෙන් දැන් අපි අපි සහන් ඔයයි ඔයම ශේෂ්ත්‍ර ගණනාවක් ඉන්නවා. නමුත් ස්පෙસિෆිකලි මිනිහෙක් අපෙන් යමක් ඉල්ලද්දී අපි අනිත් දේවල් ගැන ඒකට කතා කරන්නේ. අපි ඒ අදාළ ප්‍රශ්නෙට අදාළ උත්තරේ තමයි දෙන්නේ. ඒක තමයි වැදගත්. Point blank අපි address කරන්නක මේ ඉල්ලන්නේ දෙ. හැබැයි අපි ගොඩක් අය 80% කාලේ යොදවන අපේ resume එක අපි කරපු ඔක්කොම දේවල් දාලා හදන 20% ගත කරන්නේ අතන මොනවද අපෙන් ඉල්ලන්නේ කියලා බලන්න. මම හිතන්නේ ওই දෙක මාරු වෙන්න ඕනේ. මෙදිනුත් මාරු වෙන වෙලාව ඇවිල්ලා. හැබැයි රැකියාව පිළිබඳ යම් කිසි වැටහීමක් ඉවක් ලැබුණා කියලා අපි හිතනවා. මොකද දුලිප් බලාපොරොත්තුනේ අද දවසේ කියන්න විශේෂයෙන්ම ඔබට සූදානම් වීම. නැත්තම් ඔබ ඔබගේ අයිදුම්පත කෙසේද සකසා ගත යුතු ව්‍යුහයන් ගැන තමයි දුලිප් කතා කරේ. ඒකම තමයි ඔහු පැහැදිලිව කිව්වා. ඔබ ඔබේ කොන්ෆිඩන්ස් නැත්තම් ඔබට ඔබ ගැන විශ්වාසය ඒ වගේම තමයි කුමක්ද ඔබ ඇතුළත් කළ යුත්තේ කුමක්ද ඔබ බැහැර කළ යුත්තේ පිළිබඳව ඔහු පැහැදිලි කතා කරා. ඒ නිසා හෙට දවසේ ඔබට අභියෝගයක් තියෙනවා නම් ඔහු සම්බන්ධ කරගන්න පුළුවන්. දිලිප් බොහොම ස්තුතියි ඔබ කාලය අවසන් අපි බෑ කරලා අපිත් එක්ක සම්බන්ධ වුණාට. Unedited with Melbourne සහන් අපේ ප්‍රමුඛතාවය ලැබෙන්නේ ජනතාවට අවශ්‍ය විෂයන් කතා කිරීමයි. ඔබ දන්නවා මෙල්බන් වලින් බිහි වෙන බොහෝ න්‍යාකාරයේ වෙබ් අවකාශයේ විකාශන වෙන බොහෝ වීඩියෝ පට නැත්නම් වැඩසටහන් තියෙනවා. නමුත් අපේ හුදෙක්ම අවශ්‍යතාවය තමයි හරි පුද්ගලයෝ ගෙනල්ලා අපේ ප්‍රජාවට පසුතලයක් නැත්නම් අවකාශයක් දැනුමක් ලබා දීම. ඒ නිසා ඔබගේ උදව් ලබා දෙන්න අපි නැවත දවසක නැවත හමු වෙමු. ඔබට සුවබර සතියක් දවසක් ප්‍රාර්ථනා කරනවා. රැකියාව ලැබෙන්නත් කියලා ප්‍රාර්ථනා